උදාවන අප්‍රේල් මාසයේ කුම්භ ලග්න හිමි ඔබගේ ලග්න පලාඵල විස්තර ඉදිරිපත් කරන්න තමයි අපි සූදානම් වෙන්නේ. ලග්නාධිපති ශනි ලග්නගතව ගමන් කළද හයවැන්නාධිපති සඳු ලග්නගත වීමත් සමගම ඔබගේ පෞරුෂ ශක්තිය කෙරෙහි තරමක් අහිතකර බලපෑම් ඇති කළ හැකි බව පෙන්නුම් කෙරේ. ඒ ඔබගේ ශක්තීන් හා හැකියාවන් මනාව පාලනය කෙරෙන තරමටය. ගේ දොර සාමාන්‍ය කටයුතුවලදී මිල මුදල් පාලනය තරමක් දුෂ්කර විය හැකිය. මහජන සබඳතා හමුවීම ඍජුව පවතින රැකියාවල නියුතු අය වඩාත් දැඩි ඉවසීමෙන් කටයුතු කළ යුතු වේ. අධ්‍යාපන ක්ෂේත්‍රවල අයට වඩාත් විශේෂයි. මුල් දින කිහිපයම ගැටලු තත්ත්වයන් සමනය කිරීමට උත්සාහ ගන්න. ඉක්මන් හා කෙටි කාලීන හුරු කිරීම් වලට සාමාන්‍යයෙන් යහපත් බවක් ඇති කිරීමට මනා උත්සාහයක් ගන්න. ගැටලු මැදින් යා යුතු ඉදිරි මගකි. විවාහ කටයුතු සම්බන්ධව අන්‍යයන්ගෙන් තෘප්තිමත් අයුරින් සහයෝගයක් ලැබීම දුෂ්කර වේ. පවුලේ අයගේ වුවද අවිනිශ්චිතතා හැසිරීම් ඇති වේ. මානසික තත්ත්වයන් වඩා ශක්තිමත්ව තබා ගන්න. දරුවන්ගේ කටයුතු කෙරෙහිද ඉක්මන් කටයුතු පාලනය කර ගන්න. මානසික තත්ත්වය සමබරව තබා ගැනීමට උත්සාහ කරන්න. ආමාශගත තුවාල තත්ත්වයන්ට ඇති ඉඩකඩ තවදුරටත් පවතිනු ඇත. ජය අංකය වන්නේ 8. නිල් වර්ණය සුබ වර්ණය වන අතර සෙනසුරාදා සුබ දිනය වේ. මෙවැනි වීඩියෝ ඉදිරියටත් නැරඹීමට අපගේ දිය සෙවණ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.